ආයුබෝවන් සියලු දෙනාම කවිස් කෙල්කී YouTube channel එකට පිළිගන්නවා. 2024 උසස් පෙළ විභාගය ලියපු සියලුම සිසුන්ට අද සුබ ආරංචියක් තමයි අද අරන් ඇවිල්ලා තියෙන්නේ. ඔවුන් ගොඩක් බලාපොරොත්තුවෙන් හිටපු උසස් පෙළ ප්‍රතිඵල නිකුත් වන දිනය පිළිබඳව විශේෂ නිවේදනයක් විභාග දෙපාර්තමේන්තුවෙන් නිකුත් කරලා තිබෙනවා. 2024 උසස් පෙළ විභාගයේ ප්‍රතිඵල අද රාත්‍රියේදී නිකුත් කිරීමට කටයුතු කරන බව විභාග දෙපාර්තමේන්තුව පවසලා තිබෙනවා. ඒ අනුව www.doenetslk web අඩවිය වෙත පිවිසීමෙන් ඔබට ප්‍රතිඵල පරීක්ෂා කරගත හැකිය. 2024 උසස් පෙළ විභාගය මධ්‍යස්ථාන 2312කදී පැවැත්වුණු අතර ආපදා තත්ත්වයන් හේතුවෙන් එහි කාලසටහන් සංශෝධනය කිරීමට සිදු වුණා. ඒ සඳහා අයදුම්කරුවන් 333,185 දෙනෙකු සුදුසුකම් ලබා තිබූ අතර ඉන් 253,390ක් පාසල් අයදුම්කරුවන් වෙනවා. විභාගය සඳහා පෙනී සිටි පෞද්ගලික අයදුම්කරුවන් සංඛ්‍යාව 79,795 දෙනෙක්. උසස් පෙළ ප්‍රතිඵල අද නිකුත් වෙනවා. ඔයාලා සියලු දෙනාටම හොඳ ප්‍රතිඵලයක් ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. මේ වගේ වීඩියෝ බලන්න කවිස් කෙල්කේ YouTube channel එක subscribe කරලා එකතු වෙන්න.